प्रशंसा वेवा दिव्य नमहंस गौरवे वेवा स्वामिने हालेलुया हालेलुया स्तुति वेवा सेना बल दिव्य पियाने दत् संदेव बोहंस गभमुखिट स्वामिने रस्व में आकार बोहंस व नमस्कार करने पिनिस स्वामिन वहंस अपेक्षित वेनम बोहंस में मध्य सिटमिन बोहंस अपतुल क्रिया करमिन बगे खमत में मध्य इष्ट कर गण के स्वामिने बार करनम प्रशंसा वेवा महिमय वेवा महिमय वेवा महिमय वेवा शुद्ध सेना बल देवी अन्वांस हालेलुया हालेलुया अपि भवांस गभ मुकेटे नम देवी ने महिमय वेवा स्वामिने हालेलुया आमेन अपि देवी अन्वांस गे पामुल अदवसे तीर्दा संदेवे अपि हवस मेह मे आकारें आरंभ करन्ने नम यूट्यूब नालिकाव से विकास सेवन मेम देव मेह अपि देवनस्य गतरवार करमु मे मोहत मे हा पंगु कारकम दारण श्याम कने कपेक्षित्व दिव्यान वहांसे इदिरी यटत्व अदवसे तपट लबा दी अति करुणावे प्रकार अपि दिव्यान वहांसर मेह वार करमिन याक्षा कर आरंभ करमिन अपि एकम वैंकार दिव्यान वहांसर नमस्कार करने पिनस सुदानंग वेमु मुलु विश्वे वैंकार जीवमान दिव्यान वहांस ओब पमनक एकम सबैउ दिव्यान वहांसे आहसात पोलवात मोहदात एहि अति पेन्नन नपेन्नन सियल्लत मवा उपवहांसे स्वामिनी इसल उपवहांसे गे स्वामिन वहांस मुलु अते अटते उपवहांसे बले पवत्वा सियल्ले क्रियावन्न विष्ट करन सेक यात्रुबगे मैविल्ले प्रधानम कोटसवन मनुष्य वर्गया उपवहांसेर नमस्कार किरीम उबगे कैमत्ताई उब उन्ट नियोग्यक तब्बुआ सय दवसक वैड कर हात्वेनि दवस उपवहांसे गे गरुमे निवाडु शुद्ध सबत स्वामिनी रस्वीम ඔබ වහන්සේගේ ස්වාමීන් වහන්සේ අනුග්‍රහය තුල පවත්වන්න. එබැවින් අද දවසේ මේ සැන්දෑ වේලාවේ ඔබ වහන්සේගේ අනුග්‍රහය තුල මෙසේ ඔබ වහන්සේගේ මෙහෙ පවත්වන්න ස්වාමීන් අපි සූදානම් වෙනවා. ඔබ වහන්සේ අපට කරුණාව දක්වලා ඔබගේ මඟ පෙන්වීම ලබා දීලා මේට විරුද්ධව ඇත්තව සියලු බාධා ඉවත් කරලා ඔබගේ මහිමය දකින පිණිස මේ මැදේ ක්‍රියා කරන්න කියලා ඔබ වහන්සේගේ උතුම් ශුද්ධ දයතර බාර කරනවා. දැන් ස්වාමීනි මේ සියලු කාරණා ඔබ ගැත්‍ර වාරයි ගායනය කරන අය වාදනය කරන අය මෙහෙවන අය ඔබගේ මෙහෙ කරවාගෙන යන පණිවිඩය ඒ වගේම ස්වාමීන් වහන්ස මේ අම්මාකාර වෙදී අන්තර්ජාලේ ස්වාමීන් පහසුකම් ලබා දීමේදී ඒ උදෙසා වෙහෙසෙන ඔබගේ දරුවන් ඒ වගේ මේ උපකරණ ඔබ වහන්සේගේම ශුද්ධ දායතර බාරයි සෑමදී ඔබගේ අත යටට යටත් කරනවා පිළිගෙන ආශිර්වාද කළ මැනව නාසරති යේසුස් වහන්සේගේ උතුම් ශුද්ධ නාමයෙන් ආමෙන් අපි හැමෝම එක්සිට්ව මේ සැන්දෑ වේලාවේ අලුත් සිතක්ද අලුත් ආත්මයක්ද ඇතිව දෙවියන් වහන්සේට නමස්කාර කරන්න සූදානම් වෙන අතර අපි කියා සිටිමු අපේ දුර්වලකම් අඩුපාඩු ස්වාමීනි අප තුල යම් කෙලිටකමක් ඇද්ද ඔබගේ ලේවලෙන් සෝදා අපව මේ සැන්දෑවේ පවිත්‍ර කරන්න මක්නිසාද ඔබගේ ලියවිල්ලේ කියනවා නෑවව උතනැත්තේ සම්පූර්ණයෙන් පවිත්‍ර වෙවින් පාද සේදීමක් අවශ්‍යයි කියලා බෝයද උදෑසන නමස්කාර වල සිට ඔබ වහන්සේගේ අභිමුඛයේ සිටින්ට ඇති සබත් දවස සුද්ධ කර පවත්වන්නට ඇති මේ සැන්දෑ වේලාවේ ඔබ වහන්සේත් එක්ක පංගුකාරකම දරන්නට මේ ස්වාමිනේ අන්තර්ජාලයේ ඔස්සේ පවත්වන මේ මෙහෙ සමගද පංගුකාරයන් බවට පත්වෙනවා ඇති නමුත් අපේ හදවත් සෝදිසි කරද්දී අපගේ සිතුවිලි අදහස් කල්පනා සෝදිසි කරද්දී යම් දුර්වල තැන් තිබෙනවා නම් ඔබගේ ලේවලින් අපව මේ සැන්දෑවේ පවිත්‍ර කරන්න වහන්සේගේ ශුද්ධ නිකලල් පවිත්‍ර ලේවලින් අප එක්කෙනෙක් කෙනාව පවිත්‍ර කරලා ඔබ වහන්සේ අලුත් අනුග්‍රහයක් අද දවසේ අපේ ජීවිතවල ඇති කරන්න අපේ සිතුවිලි සෝදිසි කර ගන්න අතර අපි ගායනෙන් වාදනෙන් දේව නාමයේ උසස් කරන පිණිසත් අපේ සිතුවිලි උන් වහන්සේ යටත් කර දෙවියන් වහන්සේ වෙත ලංවන පිණිසත් අපි සූදානම් වෙමු උන් වහන්සේ ශුද්ධ දෙවි කෙනෙක් උන් වහන්සේව සොයන මනුෂ්‍යයා शुद्ध के मैलां कार्य उन महान सेव से भी होतु ही हाले लो या देवे अन महान से महान से बलवान था अब शुद्ध है अब पवित्र है अब मैंने स्वामी ने पवित्र देवी के लिए पावत में थे महान से उतुम देवे अन महान से हाले लो सुनियोगे दीन सिर गलना मिलौले नहरा
से देनवा मा पौ से देनवा मा पौ से देनवा प्रशंसा वेवा हालेलुया हालेलुया गौरव वेवा देवियन वहांस अपे मुलु पापे बारे सुलु आवु तेनेन वहांस वहांसे वितरे में सेंदे विलांग वेदमा उबगे महिमे अपे उस बनमा देवी पियानने उबगे लिए विले कियाने प्रेमे नाम में आई स्वामिनी उब वहांसे अप प्रेम कला नेवे उब वहांसे अपट प्रेम करला अपे पाप उदेसा उबगे पुत्रयाव शांति करे पूजावक वन पिनिस वहां से मैं फलबटे ऊ बाबाई कियाला स्वामी ने वहां से वितरे अटत वेनवा में विसंदावे अभी ओबड प्रेम खले न है अभी ओबव सेववे न है अभी ओबगे स्वामी ने अभिमुखे सिटे न है नमुत वहां से अपो देसा
අපට ප්‍රේම කරලා ඔබගේ එක ජාතක පුත්‍රයාව අප වෙනුවට ස්වාමිනේ පූජාවක් වෙන්න සැලැස්සුවා. ඒ ප්‍රේමයේ බලය කරන කොටගෙන ඔබ වහන්සේ වෙතට මිදීම ගැලවීම ලබන පිණිස අපිව ස්වාමිනේ ලං වුණා. ඒ ලැබවල සේදීම කරන කොටගෙන අපේ ජීවිතවලට අලුත් ආරම්භයක් ලැබුණා. පවිත්‍රකමක් ලැබුණා. ඔබ වහන්සේට ස්තුතියි. අපි ඔබ වහන්සේගෙන් වෙන්ව සිටිද්දී අපි ඔබ වහන්සේගෙන් ස්වාමින් වහන්සේ දෙවදෙන නොමකට යද්දී අපි ඔබ වහන්සේගේ කුරුසේ වචනයට සතුරන්ව සිටියේදී ඔබ වහන්සේ අපෝ දෙසා ප්‍රේම කළා දෙවියන් වහන්සේ. හාලෙලූයා. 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 කිසි පාපයක් නොදත් තැනෙන් වහන්සේ අපෝ දෙසා පාපයක් වුණේ අපගේ ගැලවීම ලැබෙන පිණිසයි. අපි ගෞරව කරමු මේ වෙලාවේ. අපි යටත් වෙලා කියමු. ස්තුතියි ස්වාමිනේ. ස්තුතියි දෙවියන් වහන්සේ. ඔබ වහන්සේ අප උදෙසා ගත්ත තීරණය ගැන, ඔබගේ එක ජාතක පුත්‍රයාව අප උදෙසා පාවා දීම ගැන ඔබට ස්තුති කරනවා. මේ සන්ධ්‍යා වේලාවේ අපව තව තව ලං කරගත මැනව, අපිව තව තව ඔබ වහන්සේ වෙතර ලං කරගත මැනව, ඔබ අපට සැබවින් ප්‍රේම කළා. ඔබ වහන්සේ අප උදෙසා ඔබගේ පුත්‍රයාව පූජාවක් වෙන්න සැලැස්සුවා. අපි ඔබට ප්‍රේම කළා නෙවෙයි, ඔබ අපට ප්‍රේම කරලා අපගේ පවුදෙසා ස්වාමිනේ ඔබගේම පුත්‍රයාව පවුදෙසා ස්වාමිනේ ඔබ පොළොවට එව්වා. ඒ පුත්‍රයා ස්වාමිනේ කීකරු වෙමින් ඒ කුරුසේ මරණය දක්වා කීකරු වෙමින් අපව මුදාගත්තා. හාලෙලූයා. හාලෙලූයා. තවත් අපි ඔබ වහන්සේට සතුරන්ව සිටිනම් අපට කමා වූ මැනව, තවත් අපි ඔබ වහන්සේගේ වචනයට සතුරන්ව සිටිනම් අපට කමා වෙලා මේ සන්ධ්‍යාවේ ඔබගේ নমස්කාරය උස්සවන වෙලේ අප ඔබ වහන්සේ වෙතර තව තව ලං කරගත මැනව, අපේ මුළු ජීවිතේ නපුරෙන් පාපෙන් ශාපෙන් ගලවා ඔබගේ මාර්ගයේ ගෙන යන පිණිස අප මුදවාගත මැනව, අපේ දුර්වලකම් ගැන කමා වූ මැනව. හාලෙලූයා. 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 මක් නිසාද අපේ කෙනෙක් කෙනාගේ ක්‍රියාවල් ගැන ඔබ වහන්සේ ඉදිරියේ ගණන් දෙන්න තිබෙන බව ඔබගේ ලියවිල්ලේ කතා කරනවා. ඒ මොහොතේ ස්වාමිනේ නිර්භීතව ඔබ ඉදිරියේ සිටින්න නම් අපි දවස් පතා පෝසෝදිසි කරගනු යුතුව තිබෙනවා. අපට කමා වූ මැනව දෙවියනේ, මහිමය වේවා, මහිමය වේවා, මහිමය වේවා. අප ස්වාමිනේ පාපයට නැසී ධර්මිෂ්ඨකමට ජීවත් වන පිණිස කිසි පාපයක් නොදත් ඔබ වහන්සේ අප වෙනුවට පාපයක් වූ නිසායි ස්තුතියි. අපව ගලවාගත් නිසායි ස්තුතියි. අපව මුදවාගත් නිසායි ස්තුතියි. අපි ගෞරවයෙන් අපේ ගැලවීම ගැන දෙවියන් වහන්සේට ස්තුති කරමු. ඒ ආදම් කරුණ කොටගෙන ලෝකයට පාපය බිහි වූ නමුත් ගැලවීමේ මනුෂ්‍යයා ගැලවීමේ ඒ පර්වතය, ඒ ගැලවීමේ මාර්ගය විවෘත කළ නාසරති යේසුස් වහන්සේ කරුණ කොටගෙන මුළු ලෝකයාට මිදීම ලැබීමේ මාර්ගය දොරටු විවෘත වුණා. ප්‍රශංසා වේවා. ප්‍රශංසා වේවා. පවාදනෙන් ගායනෙන් වාසයක නාම උසස් කරන අතර අපි ලන් වෙමු තවදුරටත්. මේ සන්ධ්‍යාවේ අපි එකිනෙක කෙනාව දෙවියන් වහන්සේ වෙතර ලං කරගනිමින් අපි එකිනෙක කෙනාව දෙවියන් වහන්සේ වෙතර අපම ඔප්පු කරමින් අපි මුන් වහන්සේව සොයමින් මුන් වහන්සේට නමස්කාර කරමු. හාලෙලූයා. ඔබේ ජීවමාන හස්තයට බාර වෙනවා. ඔබ බලවත් නිසා, ඔබ උසස් නිසා ස්තුති දෙවියන්. ගැසුවාව ආත්විහිදමිනේ, ඇන ගැසුවාව ආත්විහිදමිනේ, ප්‍රේමයෙන් යේසුස් ඔබ කැඳවයි, ප්‍රේමයෙන් යේසුස් ඔබ කැඳවයි, බලනුව හිමි දෙස කස පර ලැබූ පසු අර කුරුසියගෙන වැටි වැටි යනසේ, බලනුව හිමි දෙස කස පර ලැබූ පසු අර කුරුසියගෙන වැටි වැටි යනසේ,
පාපය ශාපය ඉසිලුවේ ඔබමයි බිය හැර හිමි වෙතයෝ පාපය ශාපය ඉසිලුවේ ඔබමයි බිය හැර හිමි වෙතයෝ එන ගැසුවා ආත්මිහිදමිනේ එන ගැසුවා ආත්මිහිදමිනේ ප්‍රේමයෙන් යේසුස් ඔබ කැඳවයි ප්‍රේමයෙන් යේසුස් ඔබ කැඳවයි මාත් වෙලා දෝබලෝ මායාවෙන් මේ සෑම දේවල් අපි වනසනවා මාත් වෙලා දෝබලෝ මායාවෙන් මේ සෑම දේවල් අපි වනසනවා පිළිගෙන මේ දේ හිමි වෙත එනවා සරණ ලබා ගනු දැන් පිළිගෙන මේ දේ හිමි වෙත එනවා සරණ ලබා ගනු දැන් එන ගැසුවා ආත්මිහිදමිනේ එන ගැසුවා ආත්මිහිදමිනේ ප්‍රේමයෙන් යේසුස් ඔබ කැඳවයි ප්‍රේමයෙන් යේසුස් ඔබ කැඳවයි කරුණාවේ දොරටුව වසනට පෙර ඔබ පසුතැවිලිව ගැලවීම ලබා ගනු දැන් කරුණාවේ දොරටුව වසනට පෙර ඔබ පසුතැවිලිව ගැලවීම ලබා ගනු දැන් නව දිවියක්දි දිනෙන් දින වැඩෙනට කරුණාව කිතු හිමි දේ නව දිවියක්දි දිනෙන් දින වැඩෙනට කරුණාව කිතු හිමි දේ එන ගැසුවා ආත්මිහිදමිනේ එන ගැසුවා ආත්මිහිදමිනේ ප්‍රේමයෙන් යේසුස් ඔබ කැඳවයි ප්‍රේමයෙන් යේසුස් ඔබ කැඳවයි යේසුස් හිමිහැර නැත ගැලවුම දෙන නාමය මේලෝ දෙවිඳුන් පවසයි යේසුස් හිමිහැර නැත ගැලවුම දෙන නාමය මේලෝ දෙවිඳුන් පවසයි මාර්ගය සත්‍යය ජීවය දුන්නේ ඔබ සියල්ලෙන් සියල්ලයි මාර්ගය සත්‍යය ජීවය දුන්නේ ඔබ සියල්ලෙන් සියල්ලයි එන ගැසුවා ආත්මිහිදමිනේ ආත්මිහිදමිනේ ප්‍රේමයෙන් යේසුස් ඔබ කැඳවයි ප්‍රේමයෙන් යේසුස් ඔබ කැඳවයි ප්‍රේමයෙන් යේසුස් ඔබ කැඳවයි ප්‍රේමයෙන් යේසුස් ඔබ කැඳවයි Hallelujah, Hallelujah. අප ප්‍රේමෙන් කැඳවුවා වූ තැනන් වහන්සේ වෙත අපි ගෞරව කරමින් අපේ දෙවියන් වහන්සේගේ නාමය උසස් කරමු. Hallelujah. ස්තුතිවන්ත වෙනවා සේනාවල දෙවියන් වහන්සේ. ඔබ වහන්සේගේ උතුම් කැඳවීම ගැන ස්තුතිවන්ත වෙනවා. ඔබ වහන්සේ විවෘත කළා වූ ස්වාමීන් වහන්සේගේ ගැළවීම දොරටුව ගැන ස්තුතිවන්ත වෙනවා. ඔබට මහිමය වේවා, මහිමය වේවා, මහිමය වේවා. යමෙක් ක්‍රිස්තුස් වහන්සේ තුල සිටින්නේ නම් ඔහු අලුත් මැවිල්ලක් කියලා ඔබගේ ලියවිල්ලේ කියනවා ස්වාමිනේ. පරණ දේ පහව ගියේය, පරණ දේ පහව ගියේය. සියලු ස්වාමිනේ අලුත්ව තිබෙන බව ඔබගේ ලියවිල්ලේ කතා කරනවා. සුද බලවන්ත දෙවි පියාණනේ, අපට අලුත්
ජීවිතයක් අපට අලුත් මාර්ගයක් අපට අලුත් ගැළවීමක් අපට අලුත් මිදීමක් අපට ලැබුණේ ඔබ වහන්සේ නිසා ඔබට ගෞරව කරනව දෙවියන් වහන්ස වෙන මාර්ගයක්ද නැත වෙන සැබෑවක්ද නැත වෙන ස්වාමීන් ජීවනයක් නැත අපි ඔබ වහන්සේගේ ස්වාමීන් වහන්ස දරුවන් හැටියට ඔබ වහන්සේගෙන් ඉපදුනා වූ ඔබ වහන්සේ තුල ගමන් කරන්නා වූ ඔබ වහන්සේගේ මහිමය දකින්නා වූ දරුකලක් හැටියට ඔබ වහන්සේ අපව ගෙන යන නිසා ඔබට ස්තුතිවන්ත වෙනවා ඔබට මහිමය වේවා ස්වාමීනි ප්‍රශංසා වේවා ප්‍රශංසා වේවා හාලෙලූයා ස්තුති වේවා ස්වාමීනි මහිමය වේවා හාලෙලූයා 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 ක්‍රිස්තුස් වහන්සේ තුල උපත ලැබුවව අපි ගෞරව කරමු ක්‍රිස්තුස් වහන්සේගේ මාර්ගය තුල ගමන් කරන අපි ගෞරව කරමු මක්නිසාද අපේ ගැළවීමේ පර්වතේ නමුන් වහන්සේ අපේ මිදීමේ පර්වතේ උන් වහන්සේ අපේ සදාකාල බලකොටුවයි උන් වහන්සේගේ කරුණාව අපේ ජීවිතවල සදාකල් පවතිනවා අපි ගෞරව කරමු මේ දෙවියන් වහන්සේට උන් වහන්සේ කවදාවත් උන් වහන්සේ කෙරේ ගමන් කරන මනුෂ්‍යාව උන්වහන්සේව සොයන මනුෂ්‍යාව උන්වහන්සේ වෙත සිටින මනුෂ්‍යාව උන්වහන්සේ සෙලවෙන්ට දෙන්නේ නැහැ උන්වහන්සේ බලවත් දෙවි කෙනෙක් හාලෙලූයා ප්‍රශංසා වේවා මහිමය වේවා දෙවියන් වහන්ස ඔබ වහන්සේ අපේ එකම සැබෑ වූ ගැළවීමයි අපේ මිදීමයි ඔබ වහන්සේ තුල අපට ස්වාමීන් වහන්ස සදාකාල ප්‍රීතිය ඇති නිසා ස්තුතිවන්ත වෙනවා මහිමය වේවා ස්වාමිනේ ඔබ වන් දෙවි කෙනෙක් නැත ඔබ වන් ගැළවීමක් නැත ඔබ වන් මිදීමක් නැත අපි ඔබට ස්වාමිනේ ප්‍රශංසා කරනවා හාලෙලූයා හාලෙලූයා ස්තුති වේවා සේනාවල දෙවිදේ අපි ඔබේ නාමයේ උසස් කරනවා ඔබට ගෞරව කරනවා ස්වාමිනේ ඔබ අපේ එකම ගැළවීම නිසා ප්‍රශංසා වේවා ස්තුති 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 සියලු දානෙස් ඔබට නැවෙන බව සියලු දිව ඔබ වහන්සේව වර්ණනා කරන බව සියලු මනුෂ්‍ය වර්ගයා ඔබ වහන්සේට නමස්කාර කළ යුතු බව ඔබගේ ලියවිල්ලේ කතා කරනවා සේනාවල දෙවියනි අපි ඔබේ නාමයේ උසස් කරමින් ගෞරව කරනවා මක්නිසාද මනුෂ්‍ය නමස්කාර කළ යුත්තේ ඔබට පමණක් මනුෂ්‍ය සේවයේ යුත්තේ ඔබව පමණක් ඒ උතුම් මාර්ගය ඔබ අපට දී ඇති නිසා ස්තුතිවන්ත වෙනවා ඔබට ප්‍රශංසා වේවා අපේ ජීවිතවල සියලු යහපත් දේ කළා වූ ඔබට ගෞරවය වේවා අපේ ජීවිතවල සියලු යහපත් දේ කළා වූ ඔබගේ නාමයේ උස්සස්ය ඔබ වහන්සේ බලවත්ය ඔබගේ උතුම් සුදු නාමයට ගෞරව කරනවා දෙවිදේ ඔබට ප්‍රශංසා වේවා ප්‍රශංසා වේවා හාලෙලූයා ස්වාමිනේ අපි තවදුරටත් දෙවියන් වහන්සේ වෙත රළන්ව ඒ දෙවියන් වහන්සේගේ නාමයේ උසස් කරමින් උන්වහන්සේගේ ගෞරවය ඔස්සවමු මක්නිසාද උන්වහන්සේ කෙරේ අදහන්නා ලැජ්ජාවටපත් නොවන බව උන්වහන්සේගේ ලියවිල්ලේ කතා කරනවා උන්වහන්සේ තුල ගමන් කරන්නා කවදාවත් උන්වහන්සේත් නාරන බව උන්වහන්සේගේ ලියවිල්ලේ කතා කරනවා උන්වහන්සේගේ නාමයේ උසස් කරමු ස්තුති සමිඳුන් තුල ප්‍රීති වෙමින් මා එතුමන් නම වර්ණනා කරන්නේ සමිඳුන් හට ගී ගයමින් මා එතුමන් නම වර්ණනා කරන්නේ සමිඳුන් තුල ප්‍රීති වෙමින් මා එතුමන් නම වර්ණනා කරන්නේ සමිඳුන් හට ගී ගයමින් මා එතුමන් නම වර්ණනා කරන්නේ මිදීමේ රජිඳුන් ඔබයි යෙහෝවා දෙවිඳුන් මගේ ශක්තියයි මිදීමේ රජිඳුන් ඔබයි යෙහෝවා දෙවිඳුන් මගේ ශක්තියයි හිඟකම මුළු දේශය වෙලා දැක්කද සියලුම තුරුලිය වැල් දනුනොලෑවට අටුවල සැප සම්පත් පිරි නැති විට කිසි දින ප්‍රීතිය නොගිලේවි මාහද හිඟකම මුළු දේශය වෙලා ගත්තද සියලුම තුරුලිය වැල් දනුනොලෑවට
අටුවල සැප සම්පත් පිරී නැති විට කිසි දින ප්‍රීතිය නොගිලේවි මාහද මිදීමේ රජිඳුන් ඔබයි යෙහෝවා දෙවිඳුන් මගේ ශක්තියයි මිදීමේ රජිඳුන් ඔබයි යෙහෝවා දෙවිඳුන් මගේ ශක්තියයි मागे मिदीम देविदुन तुलम बलयेन दिवि गेवने मि सदा कालेट यमी मा उसस तेन्नि समिदुन तुलम किसी दिन पस सुम नोगिलेवि मामुव मागे मिदीम देविदुन तुलम बलयेन दिवि गेवने मि सदा कालेट यामी माँ उसस तेन्नि समिदुन तुलम किसी दिन पस सुमनो गिलेवि मामुव मिदीमे रजिदुन ओबई यहोवा देविदुन मगे शक्तियाई मिदीमे रजिदुन ओबई यहोवा देविदुन मगे शक्तियाई मिदीमे रजिदुन ओबई यहोवा देवी दुन मगे शक्ति आई मिदी मेरा जी दुन ओ बाई यहोवा देवी दुन मगे शक्ति आई අපි දෙවියන් වහන්සේට බාර කරලා යාක්ෂා කරමු උන්වහන්සේ සැබවින් ක්‍රියා කරමින් නත්තල උදෙසා සිදු කරන සීල කාරණාවලට දේව මෙහෙයන් සහ අපි දැකෙන සබාවෙන් එලියට යම්කිසි උපස්ථාන කටයුතු බොහොමයක් සිදු කරන්න නියමිතව තිබෙනවා පාසල් දරුවන් කෙරේ වගේම අඩු ආදායම් ලාභී පවුල් කෙරේ විවිධාකාර උපස්ථාන කිරීම සිදු කරන්නට යනවා ඒ උදෙසා දෙවියන් වහන්සේගේ කරුණාව ලැබෙන පිණිසත් ඒ වගේම එය කරන කොටගෙන දේව රාජ්‍යයේ ගෞරවයට පත්කරන දෙවියන් වහන්සේ කරුණාව ලබා දෙන පිණිසත් ඒ වගේම සබත් පාසල් ස්තුති යාඥාවල් එකිනෙක සාකා සභාවල සූදානම් වෙනවා ඒ උදෙසා එකිනෙකායව දෙවියන් වහන්සේ පත් කර තිබෙනවා මේ ගැනත් අපි බාර කරමින් මේ කාරණාවලට දේව අනුග්‍රහය ලබා දෙන්න කියලා අපි දෙවියන් වහන්සේට මොහොතක් අපි ආක්ෂා කර සිටිමු හාලෙලූයා शुद सेनावल बलवत् देवी पियानने अभी अब वहांस गौतम शुद दायात्र बार कर नव वसरे अवसान स्वामन विशेष मेहयान वार्यान बगे अतर बाराय एवा सार्थकव करांडुब करुणावल अबादेन केला याक्षा कर नव एवा तुल स्वामन वहांसे क्रिया करन सैम साकास भावकम पवात्वन नत्ताल देव मेहयान ग्यान द्यांगी दलम स्वामनी याक्षा कर नव इट वहांसे सभावल सूदानम करन केला इट बगे देव दरुवन सूदानम करन केला याक्षा कर नव එවගේම ස්වාමිනේ ඒට සමගාමීව සිදු කරන ස්වාමිනේ විශේෂිත වූ उपस्थान सेवावल ए स्वामी ए पासल दर्वान किरे सिधु करांट यन्नाव स्वामी उपस्थान सेवावल इवागेम अडुआयदान लाबे पाउल किरे सिधु करांट उपस्थान सेवावल इवागेम स्वामी अम्माय विधि हटियट यम स्वामी दिलदु आय किरे करांडन कारणावल भगवान से सभावट बोसेन आशीर्वाद करला ए अवश्य करन स्वामी सपे में दोरट भगवान से निदास करला इवागेम स्वामी करुण कोटगेन देव राज्य स्वामी गौरवेट කරන්න කරුණාව ලබා දීලා ඔබ වහන්සේ මේ හැම කොටසක් මැද්දේ ක්‍රියා කරන්න එකිනෙක සභාවල ස්වාමිනේ සංවිධානයේ වෙන සවත්වාසල් දරුවන්ගේ ස්තුති ආක්ෂා කාලවල් ගැනත් ඒ උදෙසා පංගුකාරකව දමදි දරමින් සහභාගී වෙන ඔබගේ මෙහි කරුවන් ගැනත් අපි ඔබ වහන්සේට බාර කරනවා ඔබ වහන්සේ මේ සියල්ලට කරුණාව දෙන්න ඔබ වහන්සේ මේ මැද්දේ සිටින්න මේ දේශයේ මෙන්ම දේශයෙන් බැහැරව සිදු කරන ස්වාමිනේ සේවාවල් පවා ඒ කරන ස්වාමිනේ විශේෂ මෙහෙයන් පවා ඔබගේ අතර බාර කරන मुलु सभावट आशीर्वाद करन्न दन वेउतुम शुद्ध नामय ओबगे स्वामिन वास देवदुने ए बलवत हस्ते तबला स्वामिने अपमे इल्लू सह यमाकार विदिए स्वामिने बहु कारण तव तिबिन बेविन ए सीलु देट आशीर्वाद कर करुणाव देन्न ओबे जीवमान हस्तेट बार करनवा पिलगिन आशीर्वाद करन्न नासरत येसुस वहांसे गुतुम शुद्ध नामेन आमेन अपे तवत गीतिकावक स्वामिन वहांसे तुल गायना करमीन इन पशु उन्वास के मेहकारुआ गेन पानवीडे करा यमुव अभी गायना करम दिव्यान वहां से तुल उन्वास के खरुनाव अनुग्रह लबाद फिनिस अभी दिव्यान वहां से तुल सिटी में
ඔබ යහපත් ඔබ බලවත් ඔබේ නාමයේ උසස්ය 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 හිඟ කමක් නැති සැප ඊම වේ හිඟ කමක් සැපීම වේ යෙහෝවායි රේ මාගේ සමිඳුන් හිඟකමක් නොම වේ යෙහෝවායි රේ මාගේ සමිඳුන් හිඟකමක් නොම වේ ඔබ යහපත් ඔබ බලවත් ඔබේ නාමයේ උසස්ය ඔබ යහපත් ඔබ බලවත් ඔබේ නාමයේ උසස්ය පෙරදුමක් නැති ජය සදාම වේ පෙරදුමක් නැති ජය සදාම වේ යෙහෝවා මාගේ සමිඳුන් පෙරදුමක් නොම වේ යෙහෝවා නිස්සී මාගේ සමිඳුන් පෙරදුමක් නොම වේ ඔබ යහපත් ඔබ බලවත් ඔබේ නාමයේ උසස් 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 ඔබේ නාමයේ උසස් ඔබේ නාමයේ උසස් අපි මේ සන්ධ්‍යාවේ යාඥා කර සිටිමු ස්වාමීන් වහන්සේට බොහෝ ලෙස ප්‍රේම කරන ස්වර්ගයේ වැඩ සිටින දෙවියන් වහන්සේ ඔබ වහන්සේ අපට මේ සන්ධ්‍යාවේ කතා කළ මැනව ඔබගේ මඟ පෙන්වීම දුන මැනව යේසුස් වහන්සේගේ නාමයෙන් හොඳයි අලුත් මාසයක් ඔබ හැමෝටම යේසුස් වහන්සේගේ මිහිරි නාමයෙන් සුභාශිංසන ගෙනෙනවා இந்த மாலை வேளையில புதிய மாதத்துக்குள்ளாக நல்ல ஒரு சந்தோஷமான உங்களை ஆசீர்வதிக்கின்றோம் அப்பட்ட அவருது இவர கிரீமட்ட தவத்தி பெண்ணே தின கணனாவா அதாவது இந்த வருடம் முடிவதற்கு இன்னும் ஒரு சில நாட்களே இருக்கின்றது ஏ தின கணனாவ துல தேவன் வஹன்சே அப்பட்ட போ யஹபத்தே கரை கிரா விசுவாச கர்மோ இந்த கொஞ்ச நாட்களாக தேவன் எங்களுக்கு நன்மையான சேவாது என்று சொல்லி நான் விசுவாசிக்கின்றேன் அபி நத்தலட்ட சூதானம் வேணும் சபாவக் ஹட்டியட்ட கிறிஸ்து உபத விசேஷ கொட சிஹி கரண்ட එනිසා ඔබ සැමෝටමත් ආරාධනා කරනවා යේසුස් වහන්සේව ලෝකයට ප්‍රකාශ කරන්නට මේ නත්තල පාවිච්චි කරන්නයි කියලා. ක්‍රිස්තුවින් පිරිනත දිනෙතෙ මුනිට ඔගල් අනිවරියම් නංග යේසුවි නාමතිල් වරවෙකින්රෝ அது මාත්‍රමල්ල ඉන්ද ආරාධනල නිගලු පංගු කොල්ලුබඩියාග. අපි අද ඉඳලා ඉරු දින සන්ධ්‍යාවේ ශුද යොහන් සුභාරංචියේ 15 වෙනි පරිච්ඡේදයේ 1 සිට 8 දක්වා වාක්‍ය අපි බලන්නට යනවා. ஜீவிதர பணிவிடியாக ஹட்டியது அதாவது வாழ்க்கைக்கு ஒரு எதிரொலியாக அதாவது யோவான் சுவிசேஷ புத்தகம் 1 அதிகாரம் 1 அதிகாரத்தின் 8 வசனத்து வரைக்கும் நாங்கள் தியானிக்க போகின்றோம் அபி பிரதமேன்ம அவபோத கரගන්නට ஓனா 15 1 மொக்கது කියන්නේ කියලා அதாவது நாங்கள் விளங்கி கொள்ள வேண்டும் யோவான் சுவிசேஷ புத்தகம் 15 அதிகாரம் 1 வசனம் என்ன சொல்லுது என்று சொல்லி மே சுவாமின் வஹன்சே කියනවා மம சபஹு மிதிவலய மாகே பியானன் வஹன்சே கோவியாயே කියලා அதாவது இல்ல சொல்லப்படுகிறது நான் மெய்யான திராட்சை செடி என் திராட்சை தோட்டக்காரர் அவர் දැන් ඔබම කල්පනා කරන්න ඕනා යේසුස් වහන්සේ මේ වචනේ කියන්නේ ඊශ්‍රායෙල් සමාජය ඇතුලේ
அதாவது இந்த வார்த்தை சொல்லுகிறது இஸ்ரவேலி ஜனங்களுக்குள்ளாக ஆண்டவர் பேசுகிறார் அந்த வார்த்தை මේක උන්වහන්සේ කතා කරන්නේ උන්වහන්සේගේ සමීපතම තෝරාගනු ලැබුව අයට அதாவது ஆண்டவர் கிட்டி சேர்ந்த ஜனங்களுக்கு ஆண்டவர் வேறு பிரித்து சொல்கிறார் then ඔබට පේනවා අපි දේව ලියවිල්ල බලන්න යනවා හොෂයා පොතේ 10 1 සහ 2 அதாவது ஓசியா புத்தகம் 10 ஆம் அதிகாரம் 1 2 நாங்கள் வாசிக்க போகின்றோம் හොෂයාගේ පොතේ 10 1 සහ 2 அதாவது ஓசியா புத்தகம் 1 ஆம் அதாவது 10 ஆம் அதிகாரம் 1 2 சொல்கிறது மக்கியவனம் வாக்கிய இஸ்ரவேல் अलंकार रूप स्तंभ இஸ்ரவேல் பலனற்ற திராட்சை செடி அது தனக்குத்தானே தனி கொடுக்கிறது அவன் தன் கனியின் திராட்சரம் அதாவது சரியாய் பலிபீடங்களை தியானிக்கின்றான் தங்கள் தேசத்திலே சிலிப்புக்கு சரியாய் சிறப்பான சிலைகளை செய்கிறார்கள் அவர்கள் இருதயம் பிரியப்படாது இருக்கின்றது இப்பொழுது குற்றம் சுமத்தப்படுவார்கள் அவர்கள் பலிபீடங்களை இடித்து அவர்கள் சிலைகள் நாசமாக்குவார் பிரேமாந்தனி மெத்தன இயேசுஸ் வஹன்சே சசந்தனமா இஸ்ரவேல் සහ උන්වහන්සේ අතර තිබෙනා වෙනස පිළිබඳ ආණ්ඩර වේරු පිරිකරා ඉස්රවෙල් ආණ්ඩර කුලාකර කාර්යංගල කුරුති පෙර පිරිකරා දීර්ඝ විග්‍රහයක් කෙටි කරමින් මම කියනවා ඊශ්‍රායෙල් කියන්නේ දෙවන් වහන්සේ මේ පෘථුවිය මත ලෝකයේ මත පළදරීමට තෝරගත්තු වංශය අදාවු කණි කොඩුකම්බටි අදාවු ඉස්රවෙල් ජනංගලේ තේරෙන්දෙඩත ඔරු ඉනෝ දැන් හොෂයා අනාගත වක්තෘතුමා කියනවා 10 இஸ்ரவேல் කියලා කියන්නේ විහිදියන්නව පළදරන මිදිවලක් කියලා. அதாவது இஸ்ரவேல் அப்படி என்று சொன்னால் பல அதாவது பலனற்ற திராட்சை செடி. இயேசுஸ் வஹன்சே பாலசுனி பரிசேதே வசனෙන් කරන්නේ මොකක්ද? அதாவது 15 அதிகாரத்தில் ஆண்டவர் என்ன சொல்கிறார்? இஸ்ரவேல் கெரே திபுனாவ் එම அசார்த்தக அத்வய උන්වහන්සේ નિවරදි කරනවා උන්වහන්සේ සබහැවු මිදිවලේ කියලා. அதாவது ஆண்டவர் மெய்யான திராட்சை செடி அதாவது இஸ்ரவேல் ஜனங்களுக்கு மெய்யான திராட்சை செடியை கொடுத்து ஆண்டவர் விளங்கப்படுத்துகிறார். ஏ மிதிவேலே பாலகையா නැත්තම් போஷணே කරන්න ஸ்வர்கே பியானன் වහන්සේ. அதாவது அந்த திராட்சை செடியை அதாவது கட்டுப்பாட்டல வைத்திருக்கிறார் எல்லா பரலோகத்திலிருக்க பிதாவானவர். අපි මෙතෙන් පටන් ඉරු දින සවස්වල අධ්‍යයනය කරන්න යන්නේ මේ මිදිවැල තුල ඵල දරන්නා වූ මිනිසයා මේ ලෝකයේ තුල දෙවියන් වහන්සේට ප්‍රසන්නවන්නේ කෙසේද කියන එක. நாங்கள் ஒவ்வொரு நாயட்டிகளமே நாங்கள் தியானிக்க போகின்றோம் இந்த திராட்சை செடிக்குள்ளாக நிலைத்திருக்கிற மனுஷன் எப்படி செழிப்படைவான் என்று சொல்லி. අපි ලබන ඉරුදින මෙහි දෙවෙනි වචනේ කතා කරන්න යනවා. அதாவது அடுத்த நாயட்டிகளமே இந்த திராட்சை செடி குறித்து இரண்டாவது வசனத்தை நாங்கள் கற்றுக்கொள்ள போகிறோம். இயேசுஸ் வஹன்சே தமாய் தென் மே லோகே பலதரண மிதிவல. அதாவது இந்த உலகத்திலே இயேசுவானவர் தான் அங்க திராட்சை செடியாக இருக்கின்றார். உனாசுக மம சபஹு மிதிவல. நான் மெய்யான திராட்சை செடி. එතකොට பல නැති ස්වභාවයේ ඊශ්‍රායෙල් කෙරෙහි පිහිටා තිබෙන කල උන්වහන්සේ කිව්වා මා තමයි ඵලදරන මිදිවැල. අදාවද ආණ්ඩර ඊශ්‍රායෙල් ජනගල සොටාර ඵලනතර සෙඩියාග ඉරක කුඩාද නාන් තන් තිරාර්ථ සෙඩි බලනුල සෙඩි. දෙවියන් වහන්සේත් එක්ක සම්බන්ධතාවයෙන් ජීවත් වෙන කෙනා ක්‍රිස්තුස් වහන්සේයි කෙනෙක් උන්වහන්සේ පෙන්වුවා. අදාවද ආණ්ඩවරුල ඓක්‍ය පුත්‍රගල කුරිතු ඔවර්තරම් වෙලිපඩතිනාර. අපටත් ක්‍රිස්තුස් වහන්සේටත් තිබෙනා වූ සමගිය කොයිතරම් මේ ලෝකේ ඵලදරනවාද කියන එක අපි ඊළඟ සතිවල කතා කරමු. අදත වාර්තාවල නඟල් පෙස පොගිරොම් එනකම් ආණ්ඩර කුලර්ක එපිඩි නාන් කණි කොඩු ක්‍රේන්ස් සොලි නඟල් පෙස පොගින්රොම්. අපි ආඥා කර සිටිමු. නඟල් ජබතල තරතිරපොම්. යහපත් පියාණනේ නල්ල ආණ්ඩවරේ ඔබ මේ සන්ධ්‍යාවේ ජීවිතයට පණිවිඩයක් තුලින් මෙසේ ඔබ වහන්සේ අපට කතා කිරීම ගැන ස්තුතිවන්ත වෙමි. එඟට වාල්කේල ද වාර්තාව විත් පෙසෙනපඩි නාල ඔමක නන්රි. ඔබ වහන්සේ කිනේ කෙනාට ආශිර්වාද කළ මැනව. මේ ඕවර්තරින් ආශිර්වාදි පිරාහ. මග පෙන්වන්න. වෙලිපඩත විරාහ. යේසුස් වහන්සේගේම නාමයෙන්. යේසුවී නාමතල චෙබේ කිරා. දැන් පිය වූ දෙවන් වහන්සේගේ ප්‍රේමයත් ආණ්ඩවඩේ අන්බුම් පුත්‍ර යේසුස් වහන්සේ කරුණාවත් ආණ්ඩවඩේ කිරුවයම් සුද්ධාත්මයන්ගේ සහභාගීත්වය සහ ජීවනයත් අප සියලු දෙනා සමග වෙනසේක්වා. පරිසුතාවියෙන්ද ඓක්‍යම් අන්නෝනියම් එංගල අනේවරෝඩ කොට ඕවර් නාල இருபதாக ஆமென் ஆமென் ඔබ සියලන්ටම ප්‍රීතිමත් වූ සතියක් ප්‍රාර්ථනා කරනවා මන්ද මාලේ වෙලෙල ஒரு நல்ல ஒரு நாளை கொடுத்திருக்கற அதற்காக நான் சந்தோஷப்படுகிறேன்